හැබැයි එදා කිව්වේ සුදු චූටි කියලා නෙවෙයිනේ. නෑ නෑ, මං ඔය සුදු චූටි කියලා කිව්වට වෙන කවුරුවත් සුදු චූටි කියන්නේ නෑ. ඒ මොකද ඒ වෙන කවුරුත් කියන්නේ නැති එකක් ඔයා කියන්නේ? මේ නෑ නෑ, ඒ මේ මෙයා දාගත්ත නමක්නේ. මං පාටලි. ඔව්නේ, මට මතකයි. හැබැයි ඉතින් එහෙම විශේෂයෙන් නම් හදලා කියන්න විශේෂ හේතු දෙන්නත් ඕනේ. එහෙම ඉතින් විශේෂ හේතුවක් නැත්තේවත් නෑ. බොරු බොරු, එහෙම හේතු නෑ. මිස්, හරි එනම් මිස් යන්න, අපි පොඩ්ඩක් කතා කරලා එන්න. මෙන්න මෙයාගේ කුකුල් කේන්තිය ටිකක් පාලනය කරන්න. දැනුත් මේ අහක යන ලෙඩකට පැටලෙන්න ගිහිල්ලා බොහොම අමාරුවෙන් බේරගත්තේ. ඇයි, මොකද උනේ? නෑ, අර කැකුලා අපේ මනමාලන්ට ගහන්නා. මාන්දා වඩින්ගෙන් ඉතින් තෑන් තෑන් තමයි ඉතින් බෑනේ අප්පා. මිස් මාව නැවතුවා. නවත්තන්න නැතු? කොච්චරවත් ගහගන්න යනවා? මිනිස්සුන්ට ගහලා රිමාන්ඩ් එකේ හිටියා කිව්ව නේද? ගුටිත් කාලා ඉස්පිරිතාලෙත් ඉඳලා තිනවා මෙයා. එතකොට ඔයා පාටලීගේ අක්කද? Oh.